හැමදාම වාහන වෙන්දේසි ගැන විතරද අනේ ඔයා කියන්නේ? නෑ, අද මම කියනවා වෙනස්ම විදිහේ වෙන්දේසියක් ගැන. ඒ මොකද්ද? මේ වෙන්දේසිය එසේ මෙසේ වෙන්දේසියක් නෙමෙයි. දවස් 3ක් තියෙන දැවැන්ත වෙන්දේසියක්. දවස් 3ක් තිස්සේ තියෙන දැවැන්ත වෙන්දේසියක්. මොකද්ද ඒකේ තියෙන විශේෂත්වය? මෙන්න මේ වෙබ්සයිට් එකට යන්නකෝ ඔයා මුලින්ම. ෂොප්වන් ඇන්ඩ් සමරවික්‍රම ශ්‍රී ලංකාවේ විශ්වසනීයම වෙන්දේසි ආයතනය. මේ පේන්න තියෙන ඔක්කොම දේවල් මේ වෙන්දේසියේ තියෙනවා. අපේ හිතවතුන්ට දැනගන්නත් එක්කම ඒ සියලුම විස්තර කියමු නේද? අනිවාර්යෙන්ම. හරි, මම කියන්නම්. ඇමරිකාවෙන් ආනයනය කරන ලද ගෘහ සහ කාර්යාලීය ගෘහ භාණ්ඩ විශාල ප්‍රමාණයක්, වායු සමීකරණ, තොරතුරු තාක්ෂණ උපකරණ විශාල ප්‍රමාණයක්, හෝටල් උපකරණ, කර්මාන්ත උපකරණ, සිහි වටන තේ හැඳි එකතුවක්, එලි මහන් ගෘහ භාණ්ඩ, පිඟන් භාණ්ඩ, හැඳි ගෑරුප්පු සහ තවත් භාණ්ඩ විශාල ප්‍රමාණයක් වගේම 35 kVA Cummins power diesel generator එකකුත් තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ජෝන් කිඩ් සහ ජොනල්ඩ් ෆෙන්ඩ් ඇතුළු චිත්‍ර ශිල්පීන් විසින් නිර්මාණය කරන ලද ඉතා වටිනා සිතුවම් ඇතුළත් විශේෂ චිත්‍ර වෙන්දේසියකුත් පවත්වන්න සැලසුම් කරලා තියෙනවා. ඔයා කිව්වා වගේ ඒක දැවැන්තම වෙන්දේසියක් නේ. ඉතින් කොහෙද කවද්ද මේ වෙන්දේසිය තියෙන්නේ? ඒ වගේම මේ කලින් පරීක්ෂා කරලා බලන්නත් පුළුවන්ද? අනිවාර්යයෙන්ම පෙබරවාරි 20 සිකුරාදා, 21 සෙනසුරාදා සහ 22 ඉරිදා එක් එක් දිනක උදෑසන 10 ඉඳලා නොම්බර 63 ඉසිපතන මාවත කොළඹ 5 ෂොප්වන් ඇන්ඩ් සමරවික්‍රම වෙන්දේසි සහ විකුණුම් අංගණයේදී. ඒ වගේම විශේෂ කලාකෘති වෙන්දේසිය පෙබරවාරි 22 ඉරිදා උදෑසන 10 සිට පවත්වන්න සූදානම් කරලා තියෙනවා. ඔයාට කියන්න අමතක වුණා පරීක්ෂා කරලා බලන්න පුළුවන් කවද්ද කියලා. පරීක්ෂා කරලා බලන්න පුළුවන් පෙබරවාරි මාසේ 19 වෙනිදා වෙන්දේසිය පවත්වන ස්ථානයේ. එතකොට මේ වෙන්දේසියෙන් ජයග්‍රාහී ලෙස ලන්සු ඉදිරිපත් කරන්නත් තරඟකාරී ලෙස මිලදී ගන්නත් පුළුවන් නේද? අනිවාර්යෙන්ම ඒක ඔයා ගන්න ඕන වෙනම අත්දැකීමක්. අමතක කරන්න එපා. ඔයා එන්න ඕන වෙන්දේසියක් මේක.